අයිබෝන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම ඉතින් මම අද හදන්නේ ඉන්දියාප්ප එකක්. හරි ලේසි ඉන්දියාප්ප හදන්න. ඉතින් මේකට ඉන්දියාප්ප වංගෙඩියක් ඕන, ඒ වගේම ඉන්දියාප්ප වට්ටි ටිකක් ඕන, ඒ වගේම ස්ටීමරේ ඕන, වතුර තියාගන්න පොඩි වාජනයක් ඕන. ඉතින් පිටි ටිකට ලුණු ටිකක් දාලා වතුරෙන් අනා ගන්න තියෙන්නේ. හරිම ලේසි. සුදු ඉන්දියාප්ප එකක් තමයි මම ගත්තේ. ඉතින් අපි බලමු කොහොමද මේ වැටි කරගන්නේ කියලා. ඒ අතරතුරේ මම හදා ගන්නවා තව කිරිබත් එකක්. ඒකත් මම ලේසිම විදියට තමයි කරගන්නේ. අද දවසේ සිම්පල්ම ශ්‍රී ලංකන් අයිටම් ටිකක් තමයි හදන්නේ. චිකන් කරි එකක්, ඒ වගේම තෝස් එකක්, කිරිබත් ටිකක්, චට්නි එකක්. මම මේක හදන එක විදිය පෙන්නන්නේ කිරිබත් එකයි ඉන්දියාප්ප ටිකයි විතරයි.